සිය වැසියන් දරුවන් සේ රැකබලාගත යුතුය යන උතුම් ආදර්ශ පාඨයට ගරු කරමින් එය යථාර්ථයක් කිරීමට මා දරන උත්සාහයට ඔබගේ පූර්ණ ආශිර්වාදය ලැබෙන බව මම විශ්වාස කරමි. Malibin Digestive. Crunchy goodness for hunger on the go. පක්ෂ දේශපාලනය තුල නිර්මාණය කළ පවුල් හවුල් සහ ගජමිතුරු පාලනය මෙරට ජනතාවට සාපයක් වී ඇති බව පසුගිය වසර කීපෙදී ජනතාව තීරුම් ගත්තේය. රට නිවැරදි දිශානතිය හරහා සංවර්ධිත රටක් බවට පත්කොට ජනතාවට සුවදායක ලෙස ජීවත් වීමට සුදුසු ස්ථානයක් කිරීමට නම් නීතියේ ආධිපත්‍ය තහවුරු කිරීම අත්‍යවශ්‍ය වේ. ඊට සියලු දෙනාම අනුගත විය යුතුය. ප්‍රජාතන්ත්‍රවාදය පිළිබඳ ජනතාව තුළ තිබූ විශ්වාසය නැවත ගොඩනැගිය යුතුය. උස්පාද බේදයකින් තොරව නීතිය සමව ක්‍රියාත්මක කරන තෙක් රට වැටී ඇති අගාධයෙන් ගොඩගත නොහැක. ප්‍රශස්ත දේ නිරතුරුවම සේවනය කිරීමත්, සදාචාර විරෝධී ක්‍රියාවන්ගෙන් ඈත්ව ජීවත් වීමත්, පැහැදිලි දර්ශනයකින් යුක්තව කටයුතු කිරීමත් විචක්ෂණශීලී නායකයාගේ ස්වභාවය විය යුතු බව මහාභාරත කාව්‍යයේ පවසයි. පක්ෂ පාටමත පිහිටා බලයගත් තට්ටුමාරු පාලකයන් ජනතාවගෙන් සොරාගත් දෙයින් සොච්චමක් මැතිවරණවලදී ජනතාවට බෙදා දෙවිම්. තවත් කාලයක් රට මංකොල්ල කෑමට නැවතත් ජනවරමක් ලබා ගැනීම නිසාම මංකොලොත් කළ රට නැවත ගොඩනැගීම සඳහා නවමු මානයක් දෙස අපි පිය නගමු. භෞතික අවශ්‍යතා මෙන්ම මානසික අධ්‍යාත්මික අවශ්‍යතා තුලනය කරගත් සාර්ව ආර්ථික සමතුලිතය නිර්මාණය කරන සමාජ ක්‍රමයක් සැකසිය යුතු අතර එය සාකල්යෙන්ම දැහැමි නිවහල් සමාජයක් විය යුතුය. දැහැමි රටක් නිවහල් හෙටක් මෙන්ම හරිත දේශයක් නවමු මානයක් වෙත මේ රට මෙහෙයවීමේලා මාහට ඔබ වෙනුවෙන් කාලය සහ ශ්‍රමය කැපකර දහඩිය වගුරන පියකු විය හැකිය. රටක පාලකයා සිය වැසියන් දරුවන්සේ රැකබලාගත යුතුය යන උතුම් ආදර්ශ පාඨයට ගරු කරමින් එය යථාර්ථයක් කිරීමට මා දරන උත්සාහයට ඔබගේ පූර්ණ ආශිර්වාදය ලැබෙන බව මම විශ්වාස කරමි. භගවද්ගීතාව පවසන්නේ කුලගෝත්‍ර වශයෙන් හෝ උසස් පහත් වශයෙන් හෝ වෙන්කොට නොසලකා සියල්ලන්ට සමදර්ශනෙන් සේවය කිරීම හා මෛත්‍රිය කිරීම නායකයෙකුගේ කාර්ය බවයි. පාලකයෙකුගේ ප්‍රමුඛ කර්තව්‍ය විය යුත්තේ තමා යටතේ සිටින සියලු පුරවැසියන්ට සර්ව සාධාරණේ ඉටු කිරීම යන කුරාන් පාඨයද මම සිහිපත් කරමි. දැහැමි රටක් නිවහල් හෙටක් හරිත දේශයක් නවමු මානයක් අපි සාක්ෂාත් කර ගැනීම සඳහා කටයුතු කරගත යුතුව ඇත. එය මෙහෙයවීමේලා මම පෙරගමන් කරුවෙකු වීමට සූදානම්ය. භාරතයේ අශෝක අධිරාජ්‍යා විසින් ස්ථාපනය කරන ලද ටැම් ලිපියක සඳහන් වන සවේ මුනිසා ප්‍රජා පාලි පාඨයෙන් කියවන පරිදි රටක පාලකයා සිය රටවැසියන් දරුවන්සේ රැකබලාගත යුතු යන උතුම් ආදර්ශ පාඨයට ගරු කරමින් එය යථාර්ථයක් කිරීමට මා දරන උත්සාහයට ඔබගේ පූර්ණ ආශිර්වාදය බලාපොරොත්තු වෙමි. 2024 ජනාධිපතිවරණය යනු අප සැමගේ අනාගත ඉරණම තීන්දු කරන හැරවුම් ලක්ෂ්‍ය වනු ඇත. ඔබගේ ඡන්දය මාතෘභූමියේ පැවැත්ම හෝ වෙනසීම තීරණය කරනු ලබන සාධකය වනු ඇත. ඔබ ඉරණම විසඳීමට ඇති අයිතිය දේශපාලකයන්ට බාරදී ඔබ බලා සිටීම නිසා අද අප සැමට දුක්ඛිත තත්ත්වයක් උදා වී ඇත. මේ ලෝකය වෙනස් වෙනවා දැකීමට ඔබ කැමති නම් එම වෙනස කළ හැක්කේ අන් කවරෙකුටවත් විසින් නොව ඔබ විසින්මය. ඊට සූදානම් වන්න මා මෙම ජනාධිපතිවරණයේ අපේක්ෂකයෙකු ලෙස ඉදිරිපත් වන්නේ ශ්‍රී ලංකා රාජ්‍යයේ ශ්‍රී ලංකා ජාතියේ විජයග්‍රහණය උදෙසාමය.
සබ්බේ සත්තා බවන්තු සුඛිතත්තා. අනාගත පරම්පරාවට සුරක්ෂිත රටක් සකස් කරගන්න කැමැති දේශපාලන පක්ෂ සහ කැමැති දේශපාලන ක්‍රියාකාරීන් සහ නායකයින් මට සහය දේවි. එහෙම බලාපොරොත්තුවක් නැති ආත්මාර්ථකාමී දේශපාලඥයන් ඒගොල්ලන්ට කැමැති දේශපාලන තීන්දු ගනීවි. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ 10%කට අඩු කොටසක් ඒ පක්ෂය විනාශ කිරීම සඳහා කටයුතු කරනවා. 90%කට වැඩි පිරිසක් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ යාන්ත්‍රණය සමග මාගේ මැතිවරණ ව්‍යාපාරයට එකතු වෙලා ඉන්නවා. කාලයක් තිස්සේ මේ රටේ ජරා ජීර්ණ දේශපාලන සංස්කෘතියක් නිර්මාණය වීම නිසාම තමයි මම ඉදිරිපත් වෙන්නේ. මොකද ඒ වෙනස මේ රටේ කරන්න පුළුවන් මට කියන විශ්වාසය මට තියෙනවා. ඒ සඳහා අවශ්‍ය පරිදි කටයුතු කිරීම සඳහා ක්‍රමවේද තියෙනවා. මූලික වශයෙන් ඒ සඳහා තරාතිරමකින් තොරව ඉහළ උස් පහත් ભેදයකින් තොරව මේ රටේ නීති ආධිපත්‍ය ක්‍රියාත්මක කරන්න ඕන. ලෝකයේ කුමන රටක් හෝ දිනු වෙලා තියෙනවා නම් ඒ හැම රටක්ම දිනු වෙලා තිබෙන්නේ ප්‍රධාන වශයෙන් වෙන කුමන හේතුවක් නිසාවත් නොවේයි. ඒ රටේ නීතියේ ආධිපත්‍ය ආරක්ෂා කරන්නට ඒ රටවල්වලට ආදරය කරන නායකයන්ට හැකියාව තිබුණ නිසා මේ රටේ ජනතාවට අවශ්‍ය සාධනීය වෙනසක්, ජනතාවාදී වෙනසක්, ඒ සඳහා අවශ්‍ය නීති පද්ධතිය පහුගිය අවුරුදු දෙකකට වඩා අඩු කාලයක් තුල පාර්ලිමේන්තුව තුලින් සම්මත කරවගෙන තිබෙනවා. සමහර අනපනත් අපි සම්මත කරගත්තේ විශේෂයෙන්ම දූෂණ විරෝධී පනත් වැනි දේවල් ආණ්ඩුවත් විරුද්ධ වෙද්දී විපක්ෂයත් විරුද්ධ වෙද්දී ඒ වුණාට මට ආත්ම ශක්තිය තිබුණා මං ගෙනාපු හැම පනතක්ම සම්මත කරගන්න. මගේ දායකත්වය තුල පහුගිය අවුරුදු දෙක තුල අනපනත් 90%කට ආසන්න ප්‍රමාණයක් පාර්ලිමේන්තුව සම්මත කරා. සාමාන්‍යයෙන් මේ පාර්ලිමේන්තුවක් අවුරුදු 15කින් 20කින් කරන ක්‍රියාවලියක් තමයි අවුරුදු දෙකක් තුල මම කරේ. ඒක නිසා රටට අවශ්‍ය වෙනස නීති රාමුව තුල සම්පූර්ණ අංග සම්පූර්ණ නොවුනත් 90%ක් පමණ මම සකසලා තියෙනවා. දැන් ඔබ අහන ප්‍රශ්නෙට ඍජු උත්තරේ තමයි ඒක ක්‍රියාත්මක කිරීම සඳහා අවශ්‍ය පෞරුෂයක් තියෙන ඍජු ලෙස කටයුතු කරන්න පුළුවන් නායකයෙක් ඕන. මම ඒ නායකත්වය ඔබට දෙන්න සූදානම්. සත නිවුස් ප්‍රධාන පෝත්‍රිකාශය සවස 6:25ට සුප්‍රීම් ඔස්සේ දවසේ දසත පැතිරුණු පුවත් ඇසිල්ලෙන් දැනගන්න දසත YouTube නාලිකාව subscribe කරන්න.